ඔයත් නිදා නිදි සල්ලි හොයන්න කැමති කෙනෙක්ද? ඉතින් ට්‍රේඩින් පටන් ගන්න ඉන්න ඔයාට ප්‍රශ්නයක් ඇති. ට්‍රේඩින් කරන්න ලොකු කැපිටල් එකක් තියෙනවද? එහෙමත් නැත්නම් අතේ ලොකුවට සල්ලි තියෙන්න ඕනද? නෑ. අපිට ඩොලර්ස් 10න් වුණත් ට්‍රේඩින් පටන් ගන්න පුළුවන්. ඉතින් අපේ මේ ක්‍රිප්ටෝනෙක්ස් පාඨමාලාවෙන් ලැබෙන හොඳම සර්විස් එකක් තමයි මේ පබ්ලික් සිග්නල් ගෲප් එක කියන්නේ. ඉතින් අපේ ගිය මාස සිග්නල් ගෲප් එකේ විනින් රේට් එක පෙන්වන්නට වඩා හොඳයි. මම ගිය මාසෙ තුල සිග්නල් වලට විතරක් ට්‍රේඩ් කරලා ගත්ත ආදායමේ P&L එක පොඩ්ඩක් බැලුවොත්. ඉතින් මම මෙහෙම ආදායම් ගත්තේ ඩොලර් 500ක් 1000ක් වොලට් එකේ තියන්න නෙමෙයි. මම මුලින්ම Binance account එකට ඩොලර් 10ක්, ඒ කියන්නේ රුපියල් 3000ක මුදලක් Binance account එකට දාලා මාසයක් තුළ අපේ සිග්නල් වල ට්‍රේඩ් කරලා දාගත්ත P&L එක. මේ තියෙන්නේ ඒ P&L එක. ඉතින් මට ඔයාලට කියන්න ඕනේ ට්‍රේඩින් කරන්න ඩොලර් 500ක් 1000ක් ඕන වෙන්නේ නැහැ. හැබැයි තියෙන ඩොලර්ස් 10 වැඩි කරගන්න ඔයාට සපෝට් එකක්, ඒ වගේම දැනුමක් හරි විදියට අවශ්‍ය වෙනවා. ඉතින් ට්‍රේඩින් කරන්න අවශ්‍ය දැනුමත් හදාගන්න ගමන් ඔයාගේ ආදායම හදාගන්න කැමති නම් බයෝ එකේ තියෙන නම්බරයට අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න. මම ඔයාලට කියලා දෙන්නම් ට්‍රේඩින් කරන ගමන් ඔයාගේ ආදායම හදාගන්න විදිය.